ආතර කනුව කොළඹ හුත්තෝ. ශාලාව දැක්ක මම පොඩි වයසෙන් දුවයිසෙන් සිද්ධි මම ඕන තරම් දැක්ක පොඩි බැචොරංගනාව පිළිගන්නල දැන් මොනවා කරන්නද දැක්ක ගමන් දෙන්න හිතන කන්න පොඩි වෙන්න අපි දැක්ක ඕන තරම් සිද්ධි අපි වයසෙන් වෙස පැටි බට කොල්ලල කර මම කාලයක් ඉඳියා තමා ඩෝ සැපේ ඒක නිසා තමා දැන් ඉන්නේ මම හැදිලා විනාශ වෙන්නේ කවදාවත් දෙන්න මම ඕන තරම් මදම් ඉස්මකා දුන්නා වගේ ගැම්ම දෙනවා දාලා කනවට ඕන තරම් මගේ යා යා යා. තරම් මට දැක්ක මම සිද්ධි අවිෂ 23 දැක්ක මමත් අයගේ මරණය ඒක නිසා තමා මම උනේ නාස්ති. එයා ඉඳියා නම් අද වෙන්නේ මම නාස්ති. මතකයි තාමත් මට කිව්ව ඒ සිද්ධි. දැක්ක මම ඕන තරම් පොඩි කාලෙම 20 දැක්ක මම ඕන තරම් සිද්ධි නඩු කියන්නේ ගා උසාවි. බාග.